අයිබෝන් සුබ දවසක් SLS work YouTube channel එකත් එක්කයි මේ වල එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි බලමු SMD ගැලවීම සඳහා පොඩි ගැජට් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබ්බා මේ වීඩියෝ එක. ඉතින් වැඩි විස්තර අවශ්‍ය නැහැ. අපි යමු මේ ඇටවුම කරගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා බලන්න. ඉතින් මේ සඳහා අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා තාපන දඟරයක්. ඉතින් මම මේ සඳහා යොදා ගන්නවා රයිස් කුකර් එකක රෙසිස්ටර් එකක්. ඉතින් ඔයාලා මේ කොටස දන්නේ නැත්නම් මම ඊට කලින් වීඩියෝස් වල ඉදිරිපත් කරලා තියෙනවා මේ කොටසේ කාර්යය මොකක්ද මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරහා තමයි රයිස් කුකර් එකේ එලිමන්ට් එකට විදුලිය ලැබෙන්නේ. ඉතින් මේක හරහා විදුලිය ගමන් කරනකොට මේක රත් වීමකට ලක් වෙනවා. ඒ වගේම මම මේ ඇටවුම කරගන්නේ ලෑල්ලක. එහෙම නැත්නම් ලී බේස් එකක. ඉතින් අපි මේ තාපන දඟරේ එහෙම නැත්නම් රෙසිස්ටර් එක අපි මේකේ තමයි ස්ථානගත කරගන්නේ. ඉතින් අපි බලමු මේ නිර්මාණය කොහොමද කරගන්නේ කියලා. මේ සඳහා අපිට තව අවශ්‍ය වෙනවා ඇන්ටනා බට එක කොටසක්. ඒ කියන්නේ බටපොල් ඇන්ටනා බට එක ඇලුමිනියම් බට කෑලි තියෙනවා. ඉතින් ඔයාලට ඒ බට කෑල්ලක අඟලක වගේ ප්‍රමාණයකින් ඔයාලට කපා ගන්න පුළුවන්. ඒ වගේම වොෂර් දෙකක් සහ මේ වගේ ස්ක්‍රූ ඇණයක්. ඉතින් මම මෙතනින් එහාට මේක ලොකුවට පැහැදිලි කරන්නේ නැහැ. ඔයාලට මේ රූප සටහන බලනකොට ඔයාලට මේක පැහැදිලි වෙනවා මේ නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි ලස්සන මියුසික් එකක් එක්ක අපි බලමු මේ වැඩේ වෙන්නේ කොහොමද කියලා. ඔයාලට මේක වීඩියෝ එක අවසානයේත් බලුවොත් ඔයාලට පුළුවන් මේක ඊටමත්ම සරල නිර්මාණයක්. ඔයාලට මේක ගෙදර දොරේදී හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු ලස්සන මියුසික් එකක් අහන ගමන් මේ නිර්මාණය හැදෙන්නේ කොහොමද කියලා. All I
හරි යාළුවනේ ඉතින් ඔයාලට මේ ඇටුම හදාගත්ත විදිහ හොඳ අවබෝධයක් එන්නේ නැති ඔයාලට SMD ගලව ගන්න SMD පාස්ස ගන්න සර්කිට් වල කම්පොනන්ට්ස් පාස්ස ගන්න ඔයාලට මේ වගේ ඇටුමක් හදාගත්තොත් තාමත්ම පහසු වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් වීඩියෝ එක පිළිබඳ අයිඩියා එකක් ආවා නම් ඔයාලට වීඩියෝ එකට ලයික් කරන්න, channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා channel එක subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.